වගේ මේ යාළුවනේ මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලට ආවා. අද මම කතා කරන්න යන්නේ ඔන්ලයින් සල්ලි හොයන්න පුළුවන් සුපිරිම ඇප් එකක් ගැන, ට්‍රස්ට් ඇප් එකක් ගැන. මේ ඇප් එකේ රිවිව් කිව්වොත් හොඳ රිවිව් තියෙනවා 4.4ක. හොඳ රිවිව් එකක් තියෙන මේ ඇප් එක අවුරුදු ගානක තියන් ඉඳන් එන්නේ. ඒක නිසා මේකේ තියෙන පොඩි සිම්පල් ගේම්ස් ප්ලේ කරන්න. ගේම්ස් ප්ලේ කරලා අපිට සල්ලි හොයා ගන්න පුළුවන් මේකෙන්. හොඳ නින්නයක් ගන්න පුළුවන් යාළුවනේ. රෙෆරල් කරන ක්‍රමයක් තියෙනවා. හොඳ නින්නයක් ගන්න පුළුවන්. මම ඒවත් කියලා දෙන්න යාළුවනේ ඉස්සරහට වීඩියෝ එක අන්තිමට බලන්න. වීඩියෝ එක හොඳ නම් අන්තිමට subscribe කරන්න, like කරන්න, share කරන්න. අනිවාර්යෙන් bell icon එකත් ඕල් කරලා තියාගන්න. මම මේක තමයි ඇප් එක. ඔයාලා Play Store එකට ගිහිල්ලා ඔයාලට දෙවිනම් Bitcoin Cash කියලා සර්ච් කරලා ගන්න. නැත්නම් මම description එකේ link එකක් දාලා තියෙනවා මේ ඇප් එකට යන්න. එතකොට මෙතෙන්ට ඇවිල්ලා ඔයා install තියෙනවා. install කරගන්න ඕන. ඔයාලට දැන් මේ ඇප් එක ගැන කිව්වොත් මේ ඇප් එකේ විඩ්‍රෝ දෙන්න PayPal වලට. මේ ඇප් එකේ පොඩි ගේම්ස් ප්ලේ කරලා තමයි අපි ටිකට්ස් හොයන්න තියෙන. ටිකට්ස් අපිට සල්ලි බවට පත් කරන්නේ. මේකේ ටිකට්ස් 10000ක් ඩොලර් 0.1ක් විතර තමයි වෙන්නේ. මේක ලොකු දෙයක් නෙවෙයි යාළුවනේ. මේක අපිට වෙන්න හොයාගත්තොත්, ඒ කියන්නේ රෙෆරල් කරගත්තොත් අපිට ලොකු අනින්නයක් ගන්න පුළුවන් ඇප් එකක් මේක. දැන් මේක මේ ඇප් එක දැන් ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න. මම දැන් ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම ප්ලේ දෙනවා. ප්ලේ දුන්නාම යාළුවනේ ප්ලේ දුන්නාම මෙන්න මේ වගේ තැනක් එන්නේ. ඔයාලට FB account එකේ තියෙන FB එකෙන් log වෙන්න. මේ මනම් FB එකෙන් ලේසි යාළුවනේ. FB එකෙන් log වෙන්න. email එකෙන් උත් ඔතන email එකේ password එක දීලා log වෙන්න තියෙනවා. මම FB එකෙන් දැන් log වෙනවා. මෙහෙම යාළුවනේ අපිට log වෙද්දිම ඩොලර් 3ක බෝනස් එකක් ලබා දෙනවා මේ කට්ටිය. ඩොලර් 3ක කියන්නේ 600කට අධික බෝනස් එකක් ලබා දෙනවා. ඒකම බෝනස් එකක් ලබා දෙනවා. දැන් අපිට මේ තියෙන යාළුවනේ මෙන්න මේ ගේම්ස් තමයි අපිට ප්ලේ කරන්න තියෙන්නේ. මෙන්න මේ ගේම්ස්. ඔය තියෙන ගේම්ස් ගොඩක් තියෙන යාළුවනේ. මේ ලොක් වෙලා තියෙන මේ ලොක් කරලා තියෙන ගේම්ස් යාළුවනේ අපි ගේම්ස් ගහද්දී යනවා ඒ ලොක් වෙච්ච ගේම්. ඒකට මේ ඔයාලා ඊමේල් එකෙන් ලොග් වෙනවට වැඩිය Facebook එකෙන් ලොග් වුණාම මේ ගේම්ස් ලොක් වෙන්නේ නැහැ වැඩි. ලොක් වෙච්චා යනවා යාළුවනේ. ගේම්ස් ලොක් වෙච්චා. එතකොට ඔයාලට මේක account එකට ගිහලා වෙන්නන්න. මෙතන enter invite code එකක් ගන්නවා. එතකොට අපිට ටිකට් 2500ක් හම්බ වෙනවා. invite code එක මම ඔයාලට මේකේ දාලා තියන්න. ඔයාලට මම description එකේ invite code එක දාලා තියන්නම් මගේ. ඒ invite code එක දීලා collect දෙන්න. දැන් මට invite code එක නැහැ. මම ඉතින් සම්මිට වෙනවා. ඊට පස්සේ යාළුවනේ දැන් අපි බලමු එන්නේ අර දෙන එක තමයි යාළුවනේ. යාළුවනේ අපිට බෝනස් හම්බෙනවා. get අපි යාළුවෙක් අපිට ඇඩ් මේ අපේ කාර ඇඩ් කරලා දුන්නා. අපේ link එකෙන් ගිහලා එයාලා download කරොත් අපිට ටිකට්ස් 2500කුයි ඩොලර් 0.1කුයි අපිට එක්කෙනෙක්ගෙන් ලැබෙනවා. මේ මෙන්න මේ වගේ කෝඩ් එකක් තමයි ලැබෙන්නේ. මේ කෝඩ් එක ගන්න එපා. මම ඔයාලා description එකේ කෝඩ් එකක් දාන්නම්. මේ කෝඩ් එක ගහන්න එපා යාළුවනේ. දැන් ඊට පස්සේ දැන් මේකෙන් මේ ඊළඟ බලමු යාළුවනේ ගේම්ස් ප්ලේ කරලා ගේම්ස් ප්ලේ කරන්නේ කොහොමද කියලා. මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මෙන්න මෙහෙම යාළුවනේ මෙතෙන්ට ආවම අපිට තියෙන මෙතන ගොඩක් ගේම්ස් තියෙනවා. දැන් මෙතන හොඳ අපිට ඉතන ගේම් එකක් තෝරලා ගන්න. මේක තෝරලා අපි ටිකට්ස් තමයි යාළුවනේ මේක එක්කව ගන්න තියෙන. අපි මම කියලා දෙන්නම් දැන් ටිකට්ස් අපිට මේක ටිකට් එකතු කරලා නිකන් තියන්න බෑ. මේකේ බැංක් එකේ කියලා එකක් තියෙනවා. ඒකට ඩිපොසිට් කරන්න ඕනේ. අපේ යාළුවනේ ඔයාලා මේ උඩින් යන්නේ යාළුවනේ මේ ඔය හෝම් මගේ නමට යටින් යාළුවනේ තියෙනවා. මේ අර දවස් දෙකේ මිනිත්තු ගණනක් තියෙන යාළුවනේ. අන්න ඒකෙන් පස්සේ මේ අපි හොයන ටිකට්ස් නැති වෙනවා. ඒ නිසා අපි ඒ ටිකට්ස් මේ ඔයගොල්ලෝ ගියා ගන්න. මේ කියලා දෙනවා ඉස්සෙල්ලම payment ගන්න. කොහොමද ෆොටෝ ටික පිළිගන්න
මගේ යාළුවනේ පොඩි දෙයක් කරන්න තියෙන මේකේ. ටිකට් සම්බෙනවා මේක හරියටම කරන්න ඕනේ යාළුවනේ. යාළුවනේ හරිම ලේසි ඇප් එකක්. ලේසියෙන් සල්ලි ගන්න පුළුවන් ඇප් එකක්. නිකන් ඉන්න ගමන් පාර්ට් ටයිම් විදියට පොඩි මාංශයක් දාලා මේ ගේම් එකක් ගාදී හිතටත් හොඳ යාළුවනේ. ඒ කියන්නේ මානසික නිදහසට මේක කළාම අපිට එක පැත්තකින් සල්ලි හම්බ වෙනවා. මෙන්න මේ වගේ පොඩි ඇඩ්ස් ප්ලේ වෙන යාළුවනේ. හදාගත්ත ගමන් යාළුවනේ මෙතන මේ ඩිපොසිට් දීලා මෙහෙම 100 දෙන්න යාළුවනේ. මගේ දැන් 100ක් නැති නිසා බෑ. නැත්නම් යාළුවනේ මෙතන මේ අපි හොයන ටිකට් සේරම මේ දැන් මේ දවස් 2යි පැය 12යි මිනිත්තු 50කින් අපිට නැති වෙනවා. ඒක නිසා යාළුවනේ ටිකට් 100ක් හොයපු ගමන් මෙන්න මෙතන වලට වෙන්නන්න. මෙන්න මෙතන බැංක් ලකුණට මෙහෙම ගිහිල්ලා ඊට පස්සේ මේ ඩිපොසිට් කියන එක දීලා යාළුවනේ ඊට පස්සේ මේ 100 දෙන්න. 100 නම් 100 ඔයාලා ටිකට් 1000ක් එක්ක අහු කරලා දියන ටිකට් 1000 ටිකට් 10000ක් එක්ක අහු කරලා දියන ටිකට් 10000 දීලා ඒක ඇතුළේ ඩිපොසිට් කරන්න යාළුවනේ. ඒතකොට මෙතනින් වැටෙනවා ඔයා ඩිපොසිට් කරපු ගාන. දැන් මට 100ක් නැති නිසා ඩිපොසිට් එක තියන්න බෑ යාළුවනේ. අයිමත් ඒක ඔයාලා දැන් විත්ඩ්‍රෝ එකක් දානකොට එළියට ගන්න ඕන නම් මෙහෙම විත්ඩ්‍රෝ එතකොට විත්ඩ්‍රෝ එක ඔබලා යාළුවනේ ඔයාලට එළියට ගන්න ඕන ටිකට් 10000 නම් ටිකට් 10000 මෙහෙම දෙන්න ගන්න බෑ යාළුවනේ. ඇතුළේ තිබ්බ ටිකට් 9000 ගාන එළියට ආවා යාළුවනේ. දැක්කනේ. දැන් ආයිම මම ඒ 9000 ගාන ඇතුළේ ගන්න මේ ඩිපොසිට් ගියා. මම 1000ක් ඇතුළේ දාන්න යාළුවනේ. 1000 දැන් ටිකට් 1000ක් ඇතුළේ ගියා. මම 1000ක් ඇතුළේ දාගෙන ඩිපොසිට් ගියා. 1000ක් ඇතුළේ දාන්න. එමේ යාළුවනේ මේක ඇතුළට දාලා තියන්නේ යාළුවනේ මේකටම තියන්න එපා. මේ තියන්න එපා මේක ඇතුළට දාලා තියන්න. ඕනලාව ගන්න පුළුවන් යාළුවනේ. නැත්නම් අර
සල්ලි ටික හෙට යනවා සේරම දාගන්න මම දාගත්ත යාළුවනේ දැන් මම ඩෙලීට් ගන්න ඕන මම විඩ්‍රෝ දුන්නා දාම් මෙහෙම එළියට ගත්තා එහෙම කළා දැන් මේකේ ගොඩක් ගේම්ස් තියෙන යාළුවනේ මේක ඇප් එක අතරින් ඉන්න එපා යාළුවනේ ගොඩක් වටින ඇප් එකක් මේක වැඩ කළා ඔයාලා කොහොම හරි මැච් එකක් ගහ ගන්න ඕන මේ ඇපේ අනිවාර්යෙන් මම payment proof නම් දැන්ට නෑ යාළුවනේ මම මේක මේ අනිවාර්යෙන්ම වීඩියෝ එකක් ඉස්සරහට කරන්න යාළුවනේ දැන් ඔයාලට මම කියලා දෙන්නම් මේ ටිකට්ස් ඩොලර් විදියට කරන්නේ කොහොමද කියලා දැන් මගේ ටිකට් 4000 ගාණක් තියෙනවා ටිකට් 10000ක් තියෙන්න ඕන ඩොලර් 10ක් කන්වර්ට් කරන්න ටිකට් ඩොලර් වලට කන්වර්ට් කරන්න මගේ දැන් 4000 ගානේ සිරම තියෙන ටිකට්ස් 9000 ගානේ යාළුවනේ ඒක නිසා මට බෑ දැන් කන්වර්ට් කරලා වෙන්නන්න ඔයා මෙතන ටිකට්ස් 10000ක් වුණ ගමන් මෙතන උඩ මෙතෙන්ට ගිහින් ඇවිල්ලා මේ වොලට් එක ඉස්සෙල්ලම වොලට් එකට එන්න යාළුවනේ වොලට් එකට ඇවිල්ලා මේ ඩොලර් මාක් එක උඩ මෙහෙම උඹලා ඊපස්සේ මෙතන මේ දින කන්වර්ට් ටිකට් 10000 into ඩොලර් 0.1යි එතන ඕකේ දුන්නාම යාළුවනේ හරියනවා මගේ දැන් බෑ එහෙම දෙන්න යාළුවනේ ඊට පස්සේ මම කියන්නම් මේකේ විඩ්‍රෝ ගන්න කොහොමද කියලා එහෙම දීලා තමයි යාළුවනේ විඩ්‍රෝ ගන්න ඕන ටිකට්ස් විඩ්‍රෝ ගන්න බෑ ඩොලර් වලට කන්වර්ට් කරන්න ඕනේ ඊට පස්සේ අපි ගිහිල්ලා PayPal මෙතන යාළුවනේ තියෙන මේ ඩොලර් ලකුණට මේ පැත්තේ PayPal ලකුණක් තියෙනවා. එතන ඔයාලයි මිනිමම් පේමන්ට් එක තියෙන්නේ ඩොලර් 10 යාළුවනේ. මෙතන ඔයාලයි ඩොලර් 10ක් මෙතන හදාගත්තාම ඩොලර් 10ක් හදාගත්තාම මෙතන PayPal එකට ගිහිල්ලා මෙතන මෙහෙම එන්න යාළුවනේ ඔයාලේ PayPal email address එක දෙන්න ඉන්නේ address එක දීලා මෙතනින් payment එක කරගන්න මම අනිවාර්යෙන් මේ වීඩියෝ එකක් කරනවා යාළුවනේ. දැන්ට ඔයා මේක වැඩ කරන්න අනිවාර්යෙන් මේක 100% trust app එක මම කියලා දීපු දේ වැදගත්කමක් තියෙනවා යාළුවනේ අනිවාර්යෙන් subscribe කරන්න නොතේරුම් දෙයක් තියෙනම් කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාලා යන්න like එකකුත් දාන්න එන යාළුවනේ ඔච්චර මේ කියලා දෙන්න තියෙන්නේ මේක win කරපු කට්ටියක මෙහෙම තියෙනවා මේ තියෙන යාළුවනේ මේක win කරපු කට්ටිය ඩොලර් 3000 ගණන් මේක හොඳ ඇප් එකක් යාළුවනේ අද ඊයේ නෙමෙයි ගොඩක් දවස් වෙන ඇප් එකක් මේක යාළුවනේ මේක කියන්නම තුනනේ මේක අපිට තියෙනවා යාළුවනේ මේක අපිට තා ටිකට්ස් ප්‍රමාණයක් හොයාගන්න හැකියි මෙතන මේ Twitter follow කරන්න තියෙන මේගොල්ලෝගේ Twitter account එක follow කරාම අපිට ටිකට්ස් 5000ක් දෙනවා 500ක් දෙනවා යාළුවනේ sorry ටිකට්ස් 500ක් දෙනවා ඒ 500ත් අපිට ගන්න නැහැ ඊට පස්සේ මේකට ගිහිල්ලා ඒක about us එකේ Twitter එකක් දැම්ම tweet එකක් දැම්මම 250ක් දෙනවා දැන් මම අනිත් එක නම් කරලා තියෙන Facebook එක link කරලා තියෙන ඒ ටික කරලා තියෙන එක නිසා මට ඒව නෑ යාළුවනේ ඔයාලට ඒක තියෙන ඒක කරන්න අනිවාර්යෙන් මේ ටිකට්ස් ටිකක් ගන්න යාළුවනේ හරි යාළුවනේ එන ඉතරයි වීඩියෝ එක ගැන subscribe කරන්න ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න like එකක් දාන්න ෂෙයා පාරකුත් දාන්න හරි එහෙනම් ජය වේවා